ලක්ෂන් වෙබ් ටෙක් YouTube channel එකට. ඇත්තටම වරින් YouTube channel එක තිබ්බේ යසිත් ලක්ෂන් කියලා. ඉතින් මම හිතුවා මේක හොඳ brand name එකක් දෙන්න ඕනේ කියලා තමයි ලක්ෂන් වෙබ් ටෙක් කියලා channel එක නම change කරේ. ඒ වගේම තමයි මම ඒක banner එක සහ logo එකත් මාරු කරා. ඔයාලා වීඩියෝ දෙද්දිම වගේ දකින්න ඇති මම intro එකත් මාරු කරලා තිබ්බේ. ඒ වගේම තමයි දැන් channel එකේ views 18 කිට්ටුවේ 880ක් මේ වෙලාවේ නෝට තියෙනවා. ඉතින් ලක්ෂන් වෙබ් ටෙක් කියන අවුට්කමින් අද කියන පළවෙනි වීඩියෝ එක තමයි OBS Studio කියන එකෙන් ඇත්තටම කොහොමද virtual camera එකක් ගන්න කියලා zoom එක සහ team එකට. මේක තමයි software එක. මම ඒක download කරලා install කරලා ඉතින් කියනවා zoom team OBS Studio 3ම වගේ. වීඩියෝ ගන්න ඉල්ලනවා තමයි මම YouTube channel එක subscribe කරලා subscribe කරන්න. ඒ වගේම මේක නික බලලා නිකන් ඉන්නත් එපා. යාළුවන්ට ගන්න share ගන්න. OBS Studio එක මම දැන්ට install කරලා තියෙන මේක තමයි interface එක. අපි එහෙනම් බලමු කොහොමද මේක download කරලා install කරන්න කියලා. software අනිත් දෙකත් එක්ක zoom සහ teams. හරි. අපි එහෙනම් web browser වලට ගිහිල්ලා පටන් ගමු අද වැඩේ OBS Studio එක. ඇත්තටම කිව්වොත් මම මේ OBS Studio එකෙන් zoom එක team එක කියන්නේ දෙකම මේක ගන්න පුළුවන්. ඒකට මම අද කතා කරන්නේ zoom එක ගන්න විදිය විතරයි. මේක team එකක් ගන්න පුළුවන් විදිය තමයි ඉතින් team එක කරන්න ඉන්නවා කියලා හිතලා team එක download කරන ඉතින් කියන්නේ. මම මේ ඔක්කොම links description එකේ දානවා පහළ. team එක download කරන Microsoft Teams download කියලා කියවනවා. මෙතනට ඇති තියෙනවා go to downloads. එතනින් ඔයාලට download කරන්න පුළුවන්. ඊළඟට zoom ගැන කතා කරොත් zoom download කියලා කියවුවට පස්සේ ඒකත් එනවා. මේක නම් ඔයාලට කෙලිම link එක press කරපුවාම ඇතුලට යනවා. එයාලගේ ඊට පස්සේ sign in වෙන ඒ ටික තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා බලන්න එතනින් කෙලින්ම මොනවද link එක යන දේ තියෙන්නේ. තප්පර ගණනක ඉඳලා නිකම්ම මෙතන setup එක download වෙනවා. ඒක install කරන්න. install කරන දේ ගැන කියන්නේ මොකද ඕනම කෙනෙක් software එක install කරන්න දන්නවා. ඒකට OBS Studio මේකෙන් තමයි අපි මේක කරගන්නේ. download කියලා ගිහුවම එනවා. ඒ කියන්නේ එතන go to downloads වල ගිහලා මේ මෙතන පළවෙනි link එක යන්න. virtual camera එක ගන්න OBS Studio එකේ. මම මේ ඔක්කොම links ටික පහළ description එකේ දානවා. හරි අපි මම දැන් මේකට මුලින්ම zoom එක open කරගන්නවා. මම අද team එකෙන් කරන විදිහ ගැන කියන්නේ මොකද ඒක මේ දෙකෙන් මේක ඔයාලට team එකෙන් කරන විදිහ සාමාන්‍ය මම ඇත්තටම මේකේ OBS Studio එකේ settings එකට ගිහම ඔයාලට ඒ විදිහටම team එක කරගන්න විදිහ ගැනත් කියන්න තනියම කරගන්න පුළුවන්. මම මේ zoom එකත් side එකෙන් තියාගෙන හදා ගන්නවා ඒක හරියටම. ඊට පස්සේ මම ගන්න මගේ OBS Studio open කරගන්නවා. මේක අතන OBS Studio එකම මීට වඩා ගන්න පුළුවන් වැඩ ගොඩක් තියෙනවා. අතන මම අද වීඩියෝ කතා කරන්න ඉන්නේ virtual camera එකක් දෙන ගැන. software එක install කරාම ඔයාලට පේන ඇති මම දැන් OBS Studio එක full screen එක ගන්නවා. මෙතන ඔයාලට පේන ඇති මෙතන දැන් මේ screen එකේ preview screen එක මේකට කියන්නේ. මෙතන තමයි අපි scene add කරන sources ඒ වගේම audio mixture controls වල stream එකක් ගන්න virtual camera එක start කරන්න exit කරන settings වල ඔක්කොම මෙතනින් තමයි කරන්නේ. මම මේ ඔක්කොම ඔයාලට පිළිවෙලින් එකින් එකට කියලා දෙන්නම්. ඔයාලට ඉතින් මේකේ පේනවා ඉතින් දැන් මේ විදිහට පොඩි පොඩි කොටු වල ඇතුළටම කියලා දෙනවා. මොකද මේ සම්පූර්ණ අපේ display එකම මෙතනින් capture වෙනවා. ඊට පස්සේ ඒක display එක ඇතුළට ආවත් මේ capture. සාමාන්‍යයෙන් කන්නාඩි දෙක දෙපැත්තෙන් තිබ්බම වෙන වැඩේ වගේ තමයි මෙතන වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මේක තව කරගන්න තියෙන්නේ ඔයාලට මම ඒක ඔයාලට පෙන්නන්නම් හරියටම. මෙතනට මම මේකේ sources ටිකක් add කරගන්න තියෙනවා ඔයාලට. මේ විදිහට මම add කරන් තියෙනවා. ඔයාලා එක දවසක් add කරාම ඇති හැමදාම යනකම් ඔයාලට එක තියෙනවා. ඔයාලට තියෙන්නේ මෙතන plus mark එක දීලා මේ විදිහට මම add කරලා දෙනවා පිළිවෙලින් add කරන්න. මම ඒකට ඔයාලට මේක screen එක zoom කරලා මේ විදිහට දෙන්නම්. ඔයාලට තියෙන මේ ටික එකින් එකට add කරගන්න. ඔයාලා වීඩියෝ එක pause කරලා මේ ටික add කරන්න. හරි මම හිතනවා ඔයාලා වීඩියෝ එක pause කරලා මේ ටික add කරගන්න ඇති කියලා. ඊට පස්සේ දැන් මේ sources වලින් වෙන්නේ අපේ මේ ඔක්කොම add කරන්න ඕනේ virtual camera එක දෙන්න.
පස්සේ මෙතන තමයි scene දෙන්නේ. ඒක තමයි අපි දැන් scene 2 එකේ ඉන්නේ. scene 2 එක අපි zoom එකට දුන්නොත් අපි කියන්නේ මුළු screen එකේ පුරාවට කරන හැමදේම zoom එකේ පෙන්නනවා. ඒක scene set කරගන්න පුළුවන් මේ විදිහට scene add කරන්න කියන මම ඉස්සරහට කියලා දෙනවා. හරි ඊට පස්සේ අපිට කරන්න තියෙන මුලින්ම new meeting එකක් දාලා අපේ zoom meeting එකක් open කරනවා. මම මෙතන zoom first window එක minimize කරගෙන මේ අපේ zoom meeting එක මෙතනට ගන්නවා. හරි මම ඔයාලා zoom meeting එකක් create කරන විදිය ගැන ඒ වගේ මේකේ options ගැන දැනගන්න ඕන නම් මම YouTube channel එකට ගිහලා කලින් බලා ගන්න පුළුවන්. මම කියන වීඩියෝ එක කලින් කරලා තියෙනවා YouTube එකේ. අද අපි කතා කරන්නේ මේක ගැන. හරි අපි ඉතින් දැන් මෙතන open කරගන්න ඔයාලට පේනවා ඉතින් මම දැන් display කරන හැම එකම scene 1 එක අපි ඉන්නේ හින්දා මේ display එකේ පේනවා. අපි හිතමු දැන් ඔයාලට මේක දැන් display මේ ඔක්කොම ඉස්සෙල්ලා කිව්වා වගේ source ටික add කරලා ඒ ටික lock කරගන්න ඕනේ. ඉතින් unlock වුණොත් එහෙට මෙහෙට අපිට click වුණොත් මේ වෙනකොට ඔයාලට ඕන නම් පොඩි වට උනත් මේක හදා ගන්න පුළුවන්. මම full screen එකට හදාගන්න එක lock කරගත්තා ලේසියට. හරි මම ඔයාලට sources ගන්න ඕනේ ඉඳලා මේ ඩීට පොඩ්ඩක් උඩට ගත්තා. එහෙනම් මම දැන් මේක පොඩ්ඩක් මේ විදිහට පල්ලෙහාට preview එක සම්පූර්ණයෙන් ගන්නවා. අපි හිතමු දැන් ඔයාලට තාම දුන්නේ නැහැ මම ඒක. zoom එකට ගිහලා මෙතන arrow key එකක් තියෙනවා. එතනින් මෙතන OBS virtual camera කියන එක select කරලා ඔයාලට start video දෙන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති අපිට display zoom එකේ පෙන්නන්න අපි ඉන්න participate කෙනෙක්ට උනත් OBS studio එකේ logo එක සහ video off කරලා තියෙන එක. අපිට එහෙම උනේ මෙතන අපි දැන් මේකේ දැන් මේ OBS studio open කරලා තියෙන එතනින්ද මෙතනට select කරන්න පුළුවන් වුණා. Instagram webcam දැම්මොත් මගේ video එක webcam එක වෙන්නන්නේ. දැන් start virtual camera කියලා දුන්නාම තමයි හරියටම මේක වෙන්නේ. තව එකක් තියෙනවා ඔයාලට කියන්න දැන් මෙතන මම බලන්න මේක full screen එක ගත්තාම මේ වගේ preview එකක් එනවා. මේක වෙන්න හේතුව තමයි අපි මේකෙන් මේකට virtual camera ගන්න ඉදලා දෙනකොට අපි අපේම screen එක දැන් මේ විදිහට තිබ්බට මේ zoom එකේ දැන් මේක minimize කරලා පෙන්නනවා. මේකේ මේ විදිහට පෙන්නනවා. මේක open කරලා full screen දැන් අපේම screen එක pin කරාම තමයි මේක වෙන්නේ. දැන් අපි මෙහෙම කරන්නේ නැතුව දැන් මම හිතුවා අපි තව participate ඉන්නවා. ඒක මම එයා මෙතන ගිහලා pin කරගන්නවා. ඒත් එයා pin කරගත්තාම එයාට සම්පූර්ණ අපි display කරන දේවල් පේනවා. එහෙම තමයි මේක වෙන්නේ. ඔයාලට ඕන නම් මෙතන OBS studio එක උනත් studio mode කියන එක දෙන්න. ඒතකොට දැන් ඔයාලට දැන් අරකින් ඒ විදිහට පේන්නේ නම් මෙතනින් හරියන බලන්න මේ තියෙන අපේ සාමාන්‍ය OBS studio එකේ preview එක මේ තියෙන program එකෙන් අපේ team හරි zoom හරි දෙන preview එක දාම මෙතනින් පෙන්නනවා. හරි ඊට පස්සේ අපි එක preview එකක් දුන්නා. අපි දැන් මේ preview පළවෙනි preview එකෙන් දුන්නේ පළවෙනි scene එක. මේ scene එක වෙන්නේ අපේ display එක හැම එකක්ම මේකට එන එක. ඊට පස්සේ තව මම scene එකක් cut කරලා තව කන්ෆර්ම් වැඩ වලට edit කියලා දෙනවා. ඔයාලා වෙනද scene 3 එකට ගියාට පස්සේ මෙතන තිබ්බ එක නැතුණා sources. ඊට පස්සේ මම මෙතන plus mark එක click කරලා මෙතන text එකක් දෙනවා. text එකක් දෙනවා කියන්නේ අපි මොකක් හරි type කරන්න තියෙන්නේ text එකට okay කරගන්නවා. ඊට පස්සේ අපිට එනවා මෙතන text එක. අපිට කැමති text එකක් add කරන්න පුළුවන්. මෙතන ලක්ෂණ ටික දීලා ඊට පස්සේ මෙතන select font ගිහලා මෙතන ඔයාලට size එක ඒ වගේ මේක වැඩි කරගන්න පුළුවන්. italic කරන්න bold කරන්න ඒ ටික සාමාන්‍ය විදිහට මේකේ තියෙනවා. නම් size එක අඩු කරලා සාමාන්‍ය මේ වගේ English font එකක් දෙනවා. ඔයාලට කැමති font එක select කරලා මේක okay දෙන්න. ඊට පස්සේ type කරන එක හරි. ඊට පස්සේ මම මේක මේවා මොනවද වෙනස් කරන්න okay දෙනවා. හරි. නම් දැන් studio mode අයින් කරලා scene 3 එක යනවා. scene 2 එකෙන් scene 3 එකට ගිහිල්ලා මෙතන ඔයාලට පේනවා ඒක ගොඩක් කුඩාවට තමයි තියෙනවා. මම මේ විදිහට එක මගේ display එක full screen එකට ඔයාලට කැම දෙන පොඩියට හරි ඔයාලට කැමති විදිහට මේ display එක දෙන්න පුළුවන්. මම ඉස්සෙල්ලාත් ඒක පෙන්නුවා. ඔයාලා මෙතන අනින් black and white සාමාන්‍ය edit එකක් ගිහිල්ලා තියෙන්නේ screen එක පිට කරන වෙන්ද ඉන්න මම මෙතන දැන් මේක unlock වෙලා තියෙනවා. මම ඒක lock දෙනවා. හරි. ඒක lock වුණා. start virtual camera දුන්නා. ඊට පස්සේ අපි සාමාන්‍ය විදිහට ගියා zoom එකේ දැන් මේ විදිහට පෙන්නනවා.
දැන් ඔයාලා බලනවා ඇයි මේක හරියටම අර ඉස්සෙල්ලා වගේ ස්ක්‍රීන් එක ගැස්සුනේ නැති කියලා මොකද මම ටෙස්ට් එකක් ඇඩ් කරේ scene 2 එකේ අපේ ඩිස්ප්ලේ එක කැප්චර් කරලා තමයි ඒ OBS ස්ටුඩියෝ එකෙන් අපේ හැම zoom එක සහ team එකට වෙන්නේ. අතර මම මේක zoom එක විතරයි ගලවලා team එකට බැලුවේ නෑ. ඒ හින්දා නම් මම හරියටම දන්නා මම වෙනකොට ඔයාලා team එක දාගන්න ඉතින් කිව්වා. මෙතන stop virtual camera දුන්නාම ඉස්සෙල්ලා විදියට මෙනවා. ඊළඟට තියෙන්නේ අපි මෙතනට ටෙක්ස්ට් එකක් ඇඩ් කරා මම දැන් මේක රිමූව් කරන ඕල්ඩ් ඕන සීන්ස් කීපයක් වුණත් ඇඩ් කරන්න පුළුවන්. එහෙනම් මම දැන් ඒක තියදිම ඇඩ් කරන්න නැතුව අපි ස්ක්‍රීන් ශ්‍රී එකක් දීලා බලමු කොහොමද මේකට ෆොටෝ එකක් ඇඩ් කරන්න කියලා. මේ විදිහටම තමයි මෙතන සීන් එකක් ඇඩ් කරලා විස ප්ලස් මාක් එකෙන් ඉමේජස් වලට ගියා. ඉතින් ඕකේ කරා ඊට පස්සේ මෙතන බ්‍රවුස් කරන්න එතනින් මම ඉමේජ් එක සිලෙක්ට් කරගන්නවා. channel එකේ logo එක ඔය දැන් දෙන්නම්. හරි. ඔයාලා වෙනදී logo එක වැටුණා. දැන් මේ logo එක ගොඩක් ලොකුවට තමයි තියෙන්නේ. මම ඒ හින්දා මේ විදිහට ඇදගෙන මේක අපේ ඩිස්ප්ලේ එකේ තියෙන විදිහට හදා ගන්නවා. අතන මේක හරි. ඊට පස්සේ මේකත් ඔය විදිය සුපුරුදු ලොක් කරගන්නවා. ස්ටාර්ට් වෙලා තියෙන virtual camera එක අපිට මේකට ගියාම virtual camera එකට තියෙන විදියටම මේක ගන්න පුළුවන්. අතරම zoom එක background image එක දාලා උනත් මේක පුළුවන් කරන්න. background image දාන්නේ profile pictures දාන විදිහ sign in වෙන විදිහ මම කලින් වීඩියෝ එකක් කරලා ගෙලවලා කිව්වා. මම පහළ description එකේ ඒකට අදාළ link එක දාලා තියන්නම්. ඔයාලට ඒකට ගිහින් බලන්න පුළුවන්. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපි දැන් මේකට අපි දැන් ෆොටෝ එකක් කට් කරලා scene 3 එක remove කරගන්නවා. ඉස්සෙල්ලා විදිහට මම දැන් කරන්න යන්නේ මේකට background video එකක් කට් කරන එක. අතරම background video එකක් කට් කරනවා සමහරවිට ඉතින් website එකක් තිබ්බ මම දැක්කා මම ඒක කරේ නැහැ. zoom එකේ background video දාන්න. ඉතින් ඒකෙන් අපිට එක එක ඒවා download කරගන්න වෙනවා. ඒ වගේම තමයි ඒක අපිට කැමති background එක දාන්න බෑ. එතනින් දෙන backgrounds ටික විතරයි දාන්න පුළුවන්. ඉතින් ඊට වඩා හොඳයි අපිට OBS ස්ටුඩියෝ එකේ මේ විදිහට scene එකක් ඇඩ් කරගන්න. ඒ කියන්නේ ඔයාලා zoom එක class එකට යන කලින් මේ විදිහට scene එකක් ඇඩ් කරගන්න. නැත්නම් class එක වෙලා වුණත් පුළුවන්. zoom එකෙන් class විතර නෙමෙයි ඉතින් ගොඩක් දේවල් කරනවා, meeting කරනවා, business meeting කරනවා. හරි ඊට පස්සේ අපි මේ විදිහට source එකට media source දීලා මේක අතර වෙනස්. මේකත් මුල ටික ඕකේ කරනවා. මේක image එකක් ඇඩ් කරනකොට ගොඩක් වෙනස්. මේක තව browse කරලා හරියටම වීඩියෝ එකක් අපිට තව හදාගන්න තියෙනවා. හරි. මේක දීලා අනිවාර්යයෙන්ම මෙතන loop කියලා දෙන්න. නැත්නම් එකපාරක් play වුණාට පස්සේ ඉවර නම් එතන speed එක වෙනසක් ගන්න බෑ. සාමාන්‍ය ගන්නවත් තියන්න. හරි ඊට පස්සේ ඒකත් display එකේ ගානට හදාගෙන මම මේකට lock දෙනවා. හරි මේක stop කරා. අපි ඊළඟ බලමු zoom එකට ගිහිල්ලා. මේකත් මේ විදිහට screen එක අරගෙන virtual camera හරි zoom එකේ හරි zoom එකේත් අපි මේ විදිහට වෙනවා. ඉස්සෙල්ලා වෙනාට මම stop කරලා තිබ්බේ. review දෙකම මේකට මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලා studio mode එකේ නම් zoom එකට ගිහිල්ලා ඒක preview වෙනවද නැද්ද කියලා බලන්න program එකට යන්න අවශ්‍යතාවයක් නැහැ. මෙතනින් තමයි studio mode එකෙන් ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. මම ඊට පස්සේ මේකේ වීඩියෝ එකෙන් කතා කරන්න දැන් මේකට zoom එක ඕන වුණා අපිට මේකේ preview දෙන්න. ඊළඟට මේක ඇත්තටම screen record කරනවා වගේ දේවල් ටිකක් කරන්න පුළුවන්. ඒ වගේම මයිසාඩ් වීඩියෝ එක ගේන වල live stream කරන්න පුළුවන් මේකෙන් අපිට. ගොඩක් අය ඉතින් OBS ස්ටුඩියෝ වගේ software පාවිච්චි කරන game stream කරන්න ඒ වගේ මොකක් හරි. මේ දෙයක් කරේ live stream එකක් දෙන්න තමයි. දැන් අපි zoom එකට සම්බන්ධ කරලා වැඩ ටික ඉවරයි. ඊට පස්සේ OBS ස්ටුඩියෝ ගැන තමයි තියෙන්නේ. zoom එක close කරා මම මේක maximize කරගෙන studio mode එකෙන් අයින් වෙනවා. පස්සේ මෙතනින් settings දාලා හරි මෙතනින් හරි ඔයාලට settings වල යන්න තියෙන්නේ. ඊට පස්සේ general වල මොනවද වෙනස්කම් කරන්න යන්න එපා. එසේ live stream එකක් කරනවා නම් මෙතනින් YouTube select කරලා මම දැන් live stream එකක් කරන විදිහ ගැන කියන්නේ නැහැ. මෙතනින් code එක ගහලා මම
ළඟට අවුට්පුට් එකේ නම් හදාගෙන තියෙන ඔඩියෝ බිට් රේට් එක කියනවා වගේ සවුන්ඩ් එක දැන් කියනවා වීඩියෝ එකක් කරනවා කියලා හිතමු ඒකට මම දැන් ඔයාලට මේ වීඩියෝ එක කරනවා මම ඉන්නේ ඒක කතා කරනවා මම ඒ කතා කරනකොට බිට් එකක් තියෙනවා ඒ බිට් එක සවුන්ඩ් එක තමයි මෙතනින් හදාගන්න තියෙන්නේ ඇත්තට මම දැන් නම් රෙකෝඩින් දාලා තියෙන්නේ මේකේ නෙමෙයි වෙන software එකකින් ස්ක්‍රීන් රෙකෝඩ් කරන කලින් වීඩියෝ එක කරා ඒකත් පහ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා දෙනවා ඔයාලට ඒකෙන් ගිහිල්ලා බලා ගන්න පුළුවන් output එකේ තව තියෙනවා recording path එක recording path එක මෙතන browse කරලා කැමති තැනකට හදාගන්න පුළුවන් මම ඒකත් කලින් කරගත්තා audio tab එකත් ඔයාලට ලොකුවට වෙනසක් කරන්න දෙයක් නැහැ video tab එක මම currently active කරලා තියෙන ඉඳ මෙතන වෙනස් කරන්න බෑ අනිවාර්යෙන් මේ resolution වල ඔයාලා දාන්න ඒ වගේම තමයි මෙතන මට වෙනස් කරලා පෙන්නන්න බෑ මොකද මම මේක ඕපන් කරලා virtual camera එකක් කියලා තියෙන හින්දා පොඩ්ඩක් බලමු ස්ටොප් කරලා ඒක ආයෙ මම virtual camera එක ස්ටොප් කරලා නැවතත් settings වල එන්නම් ඒක cancel වෙලා ස්ටොප් කරලා settings වල આવත් සමහර විට ඔව් ඒකට පුළුවන් virtual camera එක දීලා තිබ්බින්ද තමයි මට මේ වෙනස් කරන්න බැරි වුණේ basic resolution ගැන කතා කරත් මේ ගන්නට ඔය ඔයාලගේ 4K විදිහට තමයි හදාගන්න ඕනේ කියන ඔයාලේ PC එකේ තියෙන විදිහට මම සාමාන්‍ය game stream කරනවා වගේ නම් FPS 60 වගේ දාගන්න මම නම් 30 FPS එකට දීලා තියෙන්නේ ඊළඟට තමයි මේකේ hotkeys ටිකක් හදාගන්න තියෙනවා මේ දින ඔයාලා මේ මම නම් මුලට විතරයි කියලා දෙනවා ඔයාලා කියවලා කරගන්න තියෙන්නේ ඊට පස්සේ ස්ක්‍රීන් එක zoom කරලා දෙන්නම් stream එක code start කරනවා නම් shift key එකට මේක ඇත්තටම වෙනස් කරන්න මම දැන් control එක press කරලා control key එක press කරුවම මේක එනවා දැන් shift එකේ ඉඳන් මම shift එක තියාගන්නවා ඔයාලා ඉතින් කැමති key එකක් මේකට හදාගන්න පුළුවන් stream එක stop කරනවා නම් ඒ වගේම recording එක pause කරනවා නම් unpause කරනවා නම් ඒ කියන්නේ unpause කියන්නේ resume කරන එක අපි virtual camera එක start කරන එක stop කරන එක ඒ වගේ වැඩ ටිකක් mute කරන්න hide කරන්න ඒ වගේ වැඩ ටිකක් තියෙනවා advanced වල නම් එහෙම කරන්න දෙයක් නැහැ මම මේක cancel කරනවා apply නෑ මොකද මම වෙනසක් කරපු නැති හින්දා ඒ වගේම තමයි ඔයාලට මෙතන sources කියන එක මෙතනට add කරලා scenes මෙතනට අරගෙන ඒ විදිහට උනත් ඔයාලට add කරන්න පුළුවන් ඕනනම් මෙතන preview screen එක මාරු කරගන්න මේ විදිහට මේක මෙතනට අරගත්තා ඒ විදිහට මේක OBS එකේ කැමති විදිහට හදාගන්න පුළුවන් ඒ වගේම තමයි මේවා මම ඉස්සෙල්ලා ඔයාලට පෙන්නුවා වගේ මේව හදාගන්න තියෙන්නේ මේ ගන්නට ඔය තමයි ඉතින් හරියන්නේ මොකද preview screen එක තමයි ඕනේ මේවත් ඉතින් කොච්චර උඩට ගත්තත් මේ features ටිකම තමයි පල්ලෙහාට තව මොනවද features නැහැ මෙතන scroll bar එකකුත් නැති නිසා scenes ගැන කතා කරාම sources ගැන කතා කරා ඊළඟට OBS studio එකේ ඇත්තට මේ වගේ දේවල් ටිකක් තමයි කතා කරන්න තියෙන්නේ මම කිව්වා ඉස්සෙල්ලත් ඔයාලට recording එක කරන්න යන ඉස්සරහට මම වීඩියෝ එක කරනවා කියලා ඉතින් මොකද හිතන්නේ වීඩියෝ එක ගන්න like කරන්න comment කරන්න යාළුවන්ට බලන්න share කරන්න ඔයා තමයි මම YouTube channel එක subscribe කරගන්න ඉතින් මම subscribe කරලා එකතු වෙන්න මේ තවත් මේ වගේ අලුත් දේවල් ගොඩක් කරන ඉක්මනටම හම්බ වෙනවා